Yeah. 2017 Lil Robbie page එකෙන් තෝ මගේ සින්දු ටික අයින් කරා. මාවත් අයින් කරා. තෝව කවුරු හරි වයින් කරා. තෝ අවුරුදු 9ක් ලංකාවේ ඉඳි කියන්න තිබ්බනේ මූණට. කැරි බයකින් ඉන්න ඇති ඌ මට. උඹ හුකන්න ගියපන් හූනට. උඹේ ටොම් පච ඌලල්ලා සම පෝෂෙටත් හූලල්ලා. මට තාත්තා දුන්නේ ඩෝ ඉඩම් අක්කර උඹ ඒවා බලාගෙනත් හූලල්ලා. උඹ මිනිස්සු ළඟ බොරු ගුණ තියන් ජීවත් වෙයි හිතේ කුණ තියන්. මගේ ඉඩම උඹ අක්කට සෙට් කරේ ඒකෙත් 100ට සුන තියන්. උඹලා පිරිමි වුණත් පිරිමි උපත ගෑනු නැකතේ. උඹලා පිරිමි වුණත් පිරිමි උපත ගෑනු නැකතේ. උඹලට දෙවියොත් රැවටේ. උඹලා කටින් බන දේ. උඹලා පිරිමි නෙමෙයි හුත්තෝ රියල් ගෑනු චරිතේ. 2024 මූ ඉපදුනා වගේ කතා කරයි. කතා කරයි. කැරි වැඩ සේරම මට කරලා දයාවතී ලයිව් කතා කරයි. චේන් කඩපුන්ට ගමේ උන් කොහෙද ප්ලේස් දෙන්නේ? පොන්නයෝ ගෑනුන්ටත් ඩිස් කරාවි ඒකයි අල්ලන්න අල්ලන්න රේස් වෙන්නේ. රියල් කියනවා නම් ගේමක් ඉල්ලපන් බැහැපන් හුකන්නු ලංකාවට. ඉනි කපන්න එපා ගංගාවට. උඹ කුහකයි ගමනක් මං ආවට. හිත හොඳ කමට වුණා නිශ්ශබ්ද. බොරු නෙමෙයි හුත්තෝ මේවා කිත් ඇත්ත. 2021 11 වාඩුවේ කොල්ලෝ ගහලා ගම කරා ලැජ්ජ. වැලිකඩ ඇරිය නිරෝධානයට කොරෝනා හින්දා. මට වැස්සක් නම් වස්සන්න උනේ උඹ චීන පටස් හඬින් කොරෝනා හින්දා. පොළු ලොලු ෆෑන්ස් ඔරෝන හින්දා. අලුතෙන් ඉපදිලා කොරෝනා නින්දා. ගමේ උන් තෝ අදහන් නැත්තේ තෝ සාතන්ගේ සුරෝම හින්දා. අනුන්ගේ ජංගියට නාඩන්න තියෙන ජංගිය රැක ගන්න. උඹේ ජංගිය දැන් වෙන වැලක ලංකාවට ආවම දැනගන්න. ඔයා කාටුන් බලන. තාත්තේ කාටුන් රැප් පාටු අඬනවා පෙරාගෙන ලාටු. අඩෝ රියල් පිරිමියෙක් නම් අඩෝ මූණට කියන්න ඕන අඩෝ ප්‍රභා හුත්තෝ උඹ කැරියා උඹ එක්ක වැඩක් කරන්න බෑ මං යනවා මගේ ගමන. තෝ මොනාද කරේ? තෝ මොනාද කරේ? එකට කාලා බෙට්ටට ගල් ගැව්වා. මගේ දද්දා මට විරුද්ධයි. රට පට ලෝලා ගෙදර පිරිද්දයි. උඹේ වොයිස් ටික ලීක් කරොත් උඹේ ළඟ උන් උඹට ගිනිද්දයි. ගින්දර අටෙන්ම වැරද්දක් වුණේ හුත්තෝ මගෙන් එකෙක්ට. ඌයි මායි ඒවා ඉවර කරා තෝ මැද්දට පයින්න මොකෙද්ද? අටෙන්ම හයක්ම මං එක්ක නැග්ගේ උඹ බොරු කරත් එක්ක. බස් එක් නෙමෙයි මං දැක්කේ ඔලු බක් එක්ක. ජීවත් වෙයි දේවත් වෙයි හිනෑ මේ තත්ත්වෙ. කලබල වෙයි බය වූ කඩේට බයිනවා ණය වූ නෑම ගිලෙනකොට බෑ ජූ ගිලෙන්න ගිලෙන්න තවත් ජූ. සිංහයෙක් යාගේ දැනේ හුත්තෝ උඹලට ගෝනෙක් රජ වුණ දාට ගෝනෙක් නෙමෙයි උන් නරියෙක් කියලා දැනගත්තු දාට හෙන චාට. අනුන්ගේ පහනත් කමක් නෑ උන්ට එළිය එනවා නම් සාස් පානෙන් හරි ළඟ ඉන්න උන්ට හරි යනකොට කෙලවනවා මූ තව කාට හරි. පිස්සොත් එක්කලා ජිල් ගන්න බෑ ඌ දුවනවා හිල වාලා පෝස්ට් දා යන්න හෙන ගාලා ඉන්බොක්ස් වඩින්නේ පින අහලා. මට බැරි වෙලේ තාත්තටත් උඹ කැව්වා පෙව්වා මට අමතක නෑ. මම නිශ්ශබ්ද වුණේ ඒ හින්දා උඹ ඉල්ලන උත්තර නොදීම බෑ. සීමාවක් තියා ගනින් බොරුවේ මරිසියෙන් ඕකටද පෙරුම් පිරුවේ. මේ උත්තර එලි කරගන්න සහෝදරයා උඹ තමයි හොඳටම කෙරුවේ. ගම කාලා හන්දියේ දැම්මා බෙට්ට රටට රෙක්ලස් ගමට සෙක්ස්ලස්. මගේ සින්දු ටික ඩිලීට් කරපු තොට පකට දෙන්නද ආය ඇක්සස්. ගෑනු වගේ ගිහින් දැලි ගාපන් රිලව් හොයන් යවන් කැරි කාපන්. මට ඩිස් කරාට වඩා හොඳයි තෝ හෙලි බැලේ වැලි කාපන්.